ආයිබෝවන් ඔයා ඔයාගේ ගේම් ප්ලේ වලට මොනිටර් එකක් හොයනවාද? නැත්නම් ඔයා ප්‍රොෆෙෂනල් වැඩවලට මොනිටර් එකක් හොයනවාද? ඉතින් අද වීඩියෝ එක ඕගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි. ඉතින් රැඳී සිටින්න මේ sltechbuddy YouTube channel එක. මුලින්ම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් Optix G272 වගේම features MSI logo එක උඩින්ම ඔයගොල්ලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. එහා පැත්තෙන් ඔයගොල්ලන්ට 27 inches සමග monitor එකේ රූපයක් බලා ගන්න පුළුවන්. ඉතින් කලින් කිව්වා වගේම වම් පැත්ත උඩින් ඔයගොල්ලන්ට MSI logo එකද පහලින් Optix G272 esports gaming monitor කියලා සඳහන් කරලා තියෙනවා. ඊටත් පහලින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ monitor features esports gaming IPS panel 144 high refresh rate fast response time 1 ms night vision සහ white color gamut සමග මොනිටර් එකේ පින්තූරයක් ඕගොල්ලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ පෙට්ටිය වම් පැත්තෙන් Optix G272 කියලා සඳහන් කරලා තව ඩීටේල්ස් ටිකක් බලා ගන්න පුළුවන්. පිටිපස්ස පැත්තෙත් ඉස්සරහා පැත්ත වගේම පින්තූරයක් සමග ඉස්සරහා පැත්තේ සඳහන් කරපු ඩීටේල්ස් ටිකම අපිට බලා ගන්න පුළුවන්. අපි දැන් මේක අන්බොක්ස් කරමු. ඉතින් මම මේ විදිහට කියන් දෙක ඕපන් කරගලා පෙන්නන්නම්. ඉතින් ඕගොල්ලන්ට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ අපේ මොනිටර් එක පැක් කරලා තියෙන විදිහ. උඩ මොනිටර් එකේ අයිටම්ස් ටික තියෙනවා. ඉතින් මම ඕගොල්ලන්ට පෙන්වන්න ඕන හින්දා මේ විදිහට මේක එළියට අරන් පෙන්නන්නම්. මේ විදිහට ඕගොල්ලන්ට ඇදලා එළියට අරන් මුළු පෙට්ටියම ඉවත් කරලා පෙන්නන්නම්. ඊට පස්සේ මේකේ මොනවද තියෙන අයිටම්ස් කියලා. මේ තියෙන මොනිටර් එකේ පල්ලෙහා ස්ටෑන්ඩ් එක හොඳට කවර් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ HDMI කේබල් එක ඔයගොල්ලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. මේකේ HDMI කේබල් එකක් ලබා දෙනවා. ඒ වගේම power adapter එකට ගහන cables දෙකක් මේකේ ඔයගොල්ලන්ට දීලා තියෙනවා. ಜಾති දෙකකින් plug top. ඊළඟට back cover එක ඔයගොල්ලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. paper works මේ විදිහට MSI එකේ දීලා තියෙනවා. warranty card එක සහ අනිත් දේවල්. ඊළඟට power adapter එක ඔයගොල්ලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. අවසාන වශයෙන් monitor එක සම්බන්ධ කරන arm එක ඔයගොල්ලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. මේක ටිකක් බරයි. ඉතින් මේ විදිහට ඕගොල්ලන්ට කවර් කරලා තියෙනවා. මේක විදිහට බලාගැනීමේ හැකියාව තියෙනවා. අයිටම්ස් ටික ඉවත් කරාට පස්සේ මේ විදිහට රිමෝට් කවර් එක ඉවත් කරගත්තාම ඕගොල්ලන්ට දැන් මොනිටර් එකේ බෑක් එක බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට එළියට ගන්න අමාරු නිසා මම මේක අනිත් පැත්ත හරවලා ඕගොල්ලන්ට අනිත් පැත්තේ තියෙන රෙඩි ෆෝම් එක ඉවත් කරලා පෙන්නන්නම්. මේවා මොනිටරෙන් මොනවා වගේද කියලා. ඉතින් මම මේක මේ විදිහට අනිත් පැත්ත හරවලා ඉවරලා මෙලෙඩි ෆෝම් එක එළියට ගන්න. ඉතින් ඕගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් මොනිටරේ කවර් කරලා තියෙනවා. ඉතින් මේ කවර් එක ඉවත් කරලා මොන වගේද කියලා මම ඕගොල්ලන්ට දැන් පෙන්නන්නම්. මේ අපේ MSI Optix G272 මොනිටර් එකේ කවර් එක මම දැන් ඕගොල්ලන්ට ඉවත් කරලා ඕගොල්ලන්ට බෑක් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ෆ්‍රන්ට් එක ඕගොල්ලන්ට මේ විදිහට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම දැන් මේක උඩින් පෙන්නන්නම් මොන වගේද කියලා. energy rating 92 කියලා මේකේ සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මම කලින් සඳහන් කරා වගේම මේකේ monitoring features සහ QR code එකකුත් මේකේ ලබා දීලා තියෙනවා. පල්ලෙහෙන් MSI logo එක ඔයගලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් දකුණු පැත්තේ ඔයගලන්ට කලින් වගේම මම සඳහන් කරා වගේ MSI Optix 272 අනිකුත් features මේ විදිහට ඔයගලන්ට පේනවා. ඉතින් කලින් වගේ IPS panel 144 Hz refresh rate එක response time එක 1 ms මේ විදිහට ඔයගලන්ට බලා ගන්න පුළුවන් පල්ලෙහා QR code එකත් එක්ක. ඉතින් අපි දැන් මේ මොනිටරේ සවි කරගමු. ඉතින් මොනිටරේ සවි කරගන්න කලින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් බලන්න ඕන එක තමයි මේකේ user guide එක. ඉතින් මේ user guide එක මේ තියෙන warranty claim කරන්න පුළුවන් පොතක් තියෙනවා. මේකේ භාෂා කීපයකින් සඳහන් කරලා තියෙනවා details. ඊට අමතරව user guide එකක් ඔයගලන්ට වෙනම කොලයක් වගේ දීලා තියෙනවා. ඉතින් ඒක අනිවාර්යෙන් බලන්න. ඉතින් මේකේ ගොඩක් හොඳ විස්තර ටිකක් ඔයගලන්ට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ තියෙන warranty cards සහ මේකේ promotions මොනවද කියලා paperwork වලදී ඔයගලන්ට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම භාෂා කීපයකින් විස්තර සඳහන් කරලා තියෙනවා. ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මම එළියට ගන්නම් දැන් user guide එක කොලයක් වගේ තියෙන්නේ. ඉතින් user guide එක මේ විදිහට ඔයගලන්ට තියෙනවා. මේ monitor arm එක සවි කරගන්න කරන්න ඕන දේවල්.
ඉතින් මේකේ සඳහන් කරලා තියෙනවා අපි කලින් ගත්ත රෙජි ෆෝම් එකෙන් එළියට ඒ රෙජි ෆෝම් එකේ තියාගෙනම මේකේ මොනිටර් ආර්ම් එක සම්බන්ධ කරන්න කියලා තියෙනවා. මොකද එතකොට මොනිටර් සර්ෆේස් එකට වෙන්න පුළුවන් ඩැමේජස් වළක්වා ගන්න පුළුවන්. මේකේ තියලම තද කර යන දේවල් කරන්න පුළුවන් හින්දා. ඉතින් මම මේ විදිහට මොනිටර් ආර්ම් එක එළියට ගන්නම්. ඉතින් මේ කවර් කරලා තියෙන එක කවරේ අයින් කරලා ඉවරලා මොනිටර් ආර්ම් එක ඕගොල්ලෝ හරියට සීගු මාරු කරලා මේතන මොනිටර් එක සම්බන්ධ කරන්න පුළුවන්. සම්බන්ධ කරන්න ඕන. ඉතින් ඕගොල්ලන්ට දැන් පේනවා මේක ස්ටීල් වලින් හදලා තියෙන්නේ ටිකක් බර වැඩි ගතියක් තියෙනවා. ඉතින් මැනුවල් එකේ තියෙනවා මොන ආකාරයකද මේක සම්බන්ධ කරන්න ඕන කියලා. ඉතින් මම මේ විදිහට තියලා ඉවර වෙලා දැන් මේකට ඇන 4 වෙනම දීලා තියෙනවා. ඒ වැන් 4 අරගෙන ඉවර වෙලා ඕගොල්ලන්ට ස්ක්‍රූ නියනකින් මේක තද කරගන්න ඕන. ඇන ටික හරි ගානට දාන උන නැත්තම් පොඩ්ඩක් මේක එහා මෙහා වෙන්න බලනවා. එහෙනම් ඒක හරියට බලලා ඉවරලා ඕගොල්ලන්ට මේ ඇන 4 සම්බන්ධ කරන්න ඕන අපේ මොනිටර් එක. ඉතින් ඒකෙන් තමයි සම්බන්ධ වෙන්නේ අපේ මොනිටරේ මේ ආර්ම් එකත් එක්ක. ඉතින් දැන් ඇන 4 හොඳින් සවි කරලා ඉවරයි. ඉතින් අපි දැන් පල්ලෙහා ස්ටෑන්ඩ් එක සවි කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට පල්ලෙහා ස්ටෑන්ඩ් එක අරන් ඉවර වෙලා මේකේ තියෙන කවර් එක මම මුලින්ම ඉවත් කරගන්නම්. ඊට පස්සේ ස්ටෑන්ඩ් එක එළියට ගන්නම්. ඒකත් ස්ටීල් වලින් තමයි හදලා තියෙන්නේ. ඉතින් ඒකත් හොඳ තත්ත්වයෙන් තියෙනවා කියලා පේන්න තියෙනවා. ඉතින් මේකේ තියෙනවා පොඩි ඇණයක්. ඒ ඇණේ ඕගොල්ලන්ට මොනිටර් ආර්ම් එකට තියලා ඇනේ තද කර ගැනීමට තමයි ඕගොල්ලන්ට තියෙන්නේ. ඉතින් මම දැන් ඕගොල්ලන්ට වෙනනම් මේ විදිහට තියලා ඉවරලා ඇනේ තරවල තද කරන්න පුළුවන්. මේකට ස්ක්‍රූ තුනියක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ලේසියෙන් කරගැනීමේ හැකියාව තියෙනවා. දැන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට ඇනේ තද කර ගන්න තියෙන. ඉතින් හොඳින් තද වෙන්න දාන්න නැත්නම් මේ මොනිටරේ ආර්ම් එක වෙනෙන්න ගන්නවා. ඒක එච්චර හොඳ නැහැ ආර්ම් එකට සහ මොනිටරේට. දැන් අපි මොනිටර් එක මේ විදිහට තියලා බලමු. ඉතින් කෙලින්ම අකට තිබ්බාම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් දැන් අපේ මොනිටර් එක. ඉතින් සයිඩ් එකෙන් බලපුවාම ඕගොල්ලන්ට මේ විදිහට බලාගෙන ඉන්න කියලා තියෙනවා. බෑක් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් පිටිපස්ස මොනිටර් ආර්ම් එක සවි කරන කැටින්ද මේ වගේ මොනිටර් කවර් එක ඕගොල්ලන්ට සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් මුලින්ම පවර් ඇඩැප්ටරේ මේ විදිහට හයි කරගන්න ඕන. ඊට පස්සේ පිළිවෙලින් HDMI පෝට් දෙකක්ද ඒ වගේම ඩිස්ප්ලේ පෝට් එකක්ද ඕගොල්ලන්ට අන්තිමට ඔඩියෝ ජැක් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේ මොනිටරේට පැරලල් මැෂින්ස් තුනක් ඕගොල්ලන්ට සම්බන්ධ කරලා වැඩ කිරීමේ හැකියාව තියෙනවා. දෙකක් HDMI පෝට් එක through අනිත් එක ඩිස්ප්ලේ පෝට් එක through ඕගොල්ලන්ට මේ මොනිටරේ සම්බන්ධ කරලා ඕගොල්ලන්ට පැරලලි මැෂින් තුනක ස්ක්‍රීන්ස් බලා ගැනීමේ හැකියාව මේකේ ලැබිලා තියෙනවා. මේ MSI Optix G272 මොනිටර් එකේ තියෙන Hz 144ක refresh rate එකත් 1ms responsive time එකත් IPS panel එක යන තුනම එකට එක් වෙලා අපට සුපිරි ගණයේ රූප රාමු මේ මොනිටරය තුලින් බලා ගැනීමේ හැකියාව ලබා දීලා තියෙනවා. ඉතින් මේ නිසා ගේමර්ස්ලට සුපිරි ගණයේ අත්දැකීමක් සමගම fast movement ඉතා හොඳින් බලා ගැනීමේ හැකියාවක් ඕගොල්ලන්ට ලබා දීලා තියෙනවා. මේ මොනිටර් එකේ තියෙන තවත් ෆීචර් එකක් තමයි night vision feature එක. මේ ෆීචර් එක නිසා ස්ක්‍රීන් එකේ තියෙන ඩාර්ක් ඉමේජස් හෝ ලොකු ෂැඩෝස් සහිත රූප රාමු මොනිටර් එක විසින්ම ටියුන් කරලා අපිට පේන මට්ටමකට ගෙනත් දෙනවා. ඒ නිසා ගේමර්ස්ලට සුපිරි ගණයේ ගේම් එකක් ප්ලේ කර ගැනීමේ හැකියාව තියෙනවා. white color gamut එකෙන් ගේම්ස් වල තියෙන කලර්ස් සහ ඩීටේල්ස් තාත්වික විදිහට පෙන්වන නිසා ඉතා මනරම් රූප රාමු අපට බලා ගැනීමේ හැකියාව මේ මොනිටර් එක ලබා දීලා තියෙනවා. තවදුරටත් කියනවා නම් මේ මොනිටර් එකේ තියෙන AMD FreeSync ටෙක්නොලොජි එක සපෝට් කරන නිසා ගේම් ප්ලේ වලදී broken frames දක්නට ලැබෙන්නේ නැහැ. ඉතින් අපට කියන්න පුළුවන් MSI ආයතනයේ AMD Radeon graphics support එක තියෙන ගේමර්ස්ලා ගැන අමතක කරලා නැහැ කියලා. ඒ වගේම MSI Optix G272 මොනිටර් එක NVIDIA use කරන අය ගැනත් හිතලා තියෙනවා. මොකද NVIDIA DLSS feature එක මේ මොනිටර් එකට support කරන නිසා GeForce RTX Tensor Core වල තියෙන AI processing එක NVIDIA DLSS මගින් boost frame rate එකක් ලබා දීලා තියෙනවා. මේ නිසා ඉතාමත් හොඳ sharp images අපට බලා ගැනීමේ හැකියාව ලබා දීලා තියෙනවා. ඒ නිසා high refresh rate එකත්
high frame rate එකත් නිසා ඉතාමත් දැකුම්කලු රූප රාමු මේ මොනිටර් තුලින් NVIDIA users ලට ලබා දීලා තියෙනවා. ඉතින් මේ මොනිටර් එක ගේමර්ස්ලා සහ ප්‍රොෆෙෂනල් යූසර්ස්ලා සඳහා විශේෂ වූ settings වගේක් ලබා දීලා තියෙනවා. ඉතින් මම මුලින් පෙන්නන්නම් ගේමර්ස්ලට ලබා දීලා තියෙන settings මොනවද කියලා. ඉතින් game mode එකේදී ඕගොල්ලන්ට FPS රේසිං RTS RPG වලට අමතරව කස්ටම් සෙටින්ග්ස් හදා ගැනීම හැකියාව ලබා දීලා තිනවා. ඒ වගේම ප්‍රොෆෙෂනල් වැඩ කරන අයට රීඩර් මෝඩ් එක, ඒ වගේම සිනමා ඩිසයිනර් වගේ මෝඩ්ස් ලබා දීලා තියෙනවා. ඉතින් ගේමර්ස්ලට මේ මෝඩ්ස් වෙනස් කරලා ගේම්ස් වලින් හොඳ තරගයක් ලබා දීමේ හැකියාව ලබා දීලා තියෙනවා. ඒ වගේම ප්‍රොෆෙෂනල් වැඩ කරන කට්ටියට ඒ මෝඩ් සිලෙක්ට් කරලා ඉවර වෙලා හොඳ අත්දැකීමක් ලබා ගැනීමේ හැකියාවක්ද තියෙනවා. මේ මොනිටර් එකේ රයින්ලන්ඩ් ආයතනය විසින් ඇන්ටි ෆ්ලිකර් ටෙක්නොලොජි එකට සහතිකයක් ලබා දීලා තියෙනවා. ඉතින් මේ ඇන්ටි ෆ්ලිකර් ටෙක්නොලොජි එක අඩු ෆ්ලිකර් රේට් එකක් ලබා දෙන නිසා අපිට හොඳ තත්ත්වයක view experience එකක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. කලින් කියපු ඇන්ටි ෆ්ලිකර් ටෙක්නොලොජි එක වගේම අඩු blue light එකක් තියෙන නිසා වැඩි කාලයක් අපිට මොනිටර් එක දිහා බලා ඉඳීමේ හැකියාව තියෙනවා. මේ නිසා සාමාන්‍යයෙන් මොනිටර් එක දිහා එක දිගට බලා ඉඳීමෙන් ඕගොල්ලන්ට ඇතිවන eye strain, eye fatigue වැනි රෝග තත්ත්වයන් වලින් මිදීමටද මේ මොනිටර් එක නිසා උදව්වක් ලැබෙනවා. මේ මොනිටර් එකේ තියෙන පිටතින් තියෙන ෆීචර්ස් ගත්තොත් super narrow bezel එක නිසා මල්ටි මොනිටර්ස් යූස් කරද්දී ඕගොල්ලන්ට ඉතා හොඳ viewing experience එකක් ගන්න පුළුවන්. ඒ වගේම අංශක 178ක පුළුල් දෘෂ්ටි කෝණයක් තියෙන නිසා කුඩා මොනිටර් එකකට සාපේක්ෂව පුළුල් පරාසයක ඩීටේල්ස් මේ මොනිටරේ තුලින් අපිට බලා ගැනීමේ හැකියාව තියෙනවා. තවත් කියනවා නම් අංශක −5 සිට -20 දක්වා ටිල්ට් කිරීමේ හැකියාව නිසා ඕගොල්ලන්ට ගැළපෙන ආකාරයට මේ මොනිටර් එක සකස් කර පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මොනිටර් එකේ settings menu එකට ගියොත් ඕගොල්ලන්ට මේ වගේ බලා ගන්න පුළුවන්. මේ මොනිටර් එකේ settings ගන්න පහළ කිසිම බටන් එකක් ඕගොල්ලන්ට මේ මොනිටරේ බලා ගන්න බෑ. හැබැයි පිටිපස්සේ ඕගොල්ලන්ට joystick එකක් තියෙනවා. ඒකෙන් තමයි ඕගොල්ලන්ට මේ මොනිටර් එකේ settings වෙනස් කරගන්න හරි select කරගැනීමේ හැකියාව ලබා දීලා තියෙන්නේ. ඉතින් මූලික settings මේ විදිහට පෙන්වන්න පුළුවන්. මුලින්ම timer එක set කරන්න පුළුවන් මේ විදිහට. ඉතින් ඕගොල්ලන්ට auto off වෙන්න කාලයක් දෙන්න ඕන නම් මොනිටර් එක මේ විදිහට time එකක් සකසා ගන්න පුළුවන්. දෙවෙනියට ඕගොල්ලන්ට පුළුවන් input source එක මාරු කරගන්න මේ විදිහට කරලා ඊළඟට quick menu එකේදී මේ විදිහට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් HDMI 1, HDMI 2, DP port එක වශයෙන් select කරන්න monitors තුනක් තියෙනවා. ඒ කියන්නේ මේ මොනිටරේට parallel machine තුනක් සම්බන්ධ කරලා යූස් කරන්න පුළුවන්. ඉතින් අවශ්‍ය මොනිටර් එකට ස්විච් වෙන්න ඕන නම් ඕගොල්ලන්ට ඕන ටයිප් එක සිලෙක්ට් කරලා ඉවර වෙලා ඕගොල්ලන්ට ස්විච් වීමේ හැකියාව ලබා දීලා තියෙනවා. ඉතින් මේ පෙන්නන විදිහට ඕගොල්ලන්ට ස්ක්‍රීන් ඇසිස්ටන්ස් එකක් ලබා දීමේ හැකියාව තියෙනවා ගේමර්ස්ලට ෂූටින් පොයින්ට් එක පොයින්ට් කර ගැනීමට. ඒ වගේම මම අවසාන වශයෙන් මේන් මෙනු එකට ඕගොල්ලන්ට ගිහිල්ලා පෙන්නන්න. ඉතින් මේන් මෙනු එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ගේමින් ටැග් එකේ ගේම් මෝඩ් එකද, night vision option එකද, anti motion blur, refresh rate එක settings වෙනස් කර ගැනීමේ හැකියාව මේ විදිහට ලබා දීලා තියෙනවා. ඒ වගේම professional tab එකට ගියාම pro mode, eye saver, HDCR settings ඕගොල්ලන්ට ලබා දීලා තියෙනවා. ඊට පස්සේ image mode එකට ගියොත් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් brightness, contrast, sharpness, color temperature, screen size වගේ settings මාරු කර ගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට input source එකෙන් තව machine වලට සම්බන්ධ වෙලා තියෙනවා නම් ඕගොල්ලෝගේ මේ monitor එක HDMI හෝ DP port වලින් select කරලා ඕගොල්ලන්ට ඒකට switch වෙන්න පුළුවන්. Navigate tab එකට ගියාම ඔයාලට joystick එකේ default settings වෙනස් කර ගැනීමේ හැකියාව ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාලට ඕන නම් custom navigation ඔයාලටම කියලා හදා ගන්න පුළුවන්. අවසානට තියෙන settings tab එකෙන් ඔයගොල්ලන්ට language, transparency, OSD timeout, power button, information on screen වගේ මේ menu එකේ තියෙන settings වෙනස් කර ගැනීමේ හැකියාවද ලබා දීලා තියෙනවා. ඉතින් මූලිකවම gamersලා target කරලා හදලා තියෙන මේ MSI Optix monitor එක gamersලා වගේ ප්‍රොෆෙෂනල් වැඩවලටත් ඉතා හොඳ එක්ස්පීරියන්ස් එකක් ලබා දීලා කියලා මට කියන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ ගැන ඔයාලා මොනවද හිතන්නේ? මේ MSI Optix monitor එක ගැන ඔයාලගේ අදහස් මොනවද? ඔයාලා කැමතිම ෆීචර්ස් මොනවද? ඉතින් ඔයාලගේ අදහස් පල්ලෙහා කමෙන්ට් බොක්ස් වල අනිවාර්යයෙන්ම දමන්න. ඒ වගේම මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා bell button එකත් click කරලා තියාගන්න. මොකද වටිනා වීඩියෝස් ගොඩක් ඉදිරියේදී එන්න තියෙනවා. ඉතින් අද වීඩියෝ එක බැලුවට ඕගොල්ලන්ට ගොඩක් ස්තුතියි. ඉතින් ඊළඟ සතියේ අනිවාර්යයෙන්ම සඳුදා තවත් අලුත් වීඩියෝ එකකින් ඕගොල්ලෝ හමුවට එන්නම්. එතෙක් ඕගොල්ලන්ට සුබ සතියක්.